තවත් කාල කන්නේ කුරුල්ලෙක් කෑවා යන හැමදාම වීඩියෝ කරනවා නැත්නම් කුරුල්ලෙක් කෑවා නැත්නම් එළවලු කාරයා නැත්නම් මාළු කියනවා. හරිම අපි දෙන්නේ පෑන්ඩා YouTube channel එකේ තවත් වීඩියෝයක් එක්ක ඔයාගේ ෆෝන් එකේ සවුන්ඩ් අඩුයිද? ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ ඇහෙන්නේ නැද්ද? නැත්නම් ස්පීකර් එකේ සවුන්ඩ් මත නැත්නම් ඔයාගේ ඉයර්ෆෝන් එකේ සවුන්ඩ් මත නැත්නම් ඔයාගේ JBL එකේ සවුන්ඩ් මතද? මේ ඔයාගේ ෆෝන් එකෙන් Bluetooth හරි ඕන එකකට සවුන්ඩ් දෙනකොට ඔයාගේ ෆෝන් එකේ සවුන්ඩ් අඩුවෙන්ද ඇහෙන්නේ නැත්නම් ඔයාගේ සවුන්ඩ් එක මදිද? මගේ හෑන්ඩ් ෆ්‍රී දෙක කැඩුණා මට හෑන්ඩ් ෆ්‍රී දෙකක් ගන්න උනෙත් නැහැ කර්ෆියු දාලා හින්දා මම මේ පාවිච්චි කරන්නේ මේ බටන් ෆෝන් එකට නම් වෙච්ච හෑන්ඩ් ෆ්‍රී දෙක මෙච්චර කාල පාවිච්චි කරේ මේ වීඩියෝ එඩිට් කරන්න බෑ ඇත්තටම ඇහෙන්නෙම නැහැ ඊට පස්සේ මම Play Store එකකින් බැලුවා ඇප් තියනවාද කියලා ඇප් 10ක් 15ක් විතර ඩවුන්ලෝඩ් කරා ඒත් ආවේ නැහැ හරියටම මේ සවුන්ඩ් එක එන්නේ නැහැ බොරු ඇප් සමහර ඒවා තියෙන ඊට පස්සේ මට ඇප් එකක් හම්බුණා MB 2 ඇප් එකක් ආයි සුප්‍රියලම සවුන්ඩ් හදාගන්න පුළුවන් අපිට ඒ කියන්නේ JBL එක වුණත් 2500 JBL එක වදාන සවුන්ඩ් අඩුයිනේ ඒ JBL එක වුණත් ආයි සුප්‍රියලම සවුන්ඩ් දෙන්න පුළුවන් හෑන්ඩ් ෆ්‍රී දෙකට වුණත් ආයි පට්ටේට මේ හෑන්ඩ් ෆ්‍රී දෙක වුණත් දැන් කනේ ගහන් ඉන්න බැරි තරමට සබ් දෙනවා මේ සෙටින් තුන හදාගත්තට පස්සේ මේක සෙටින් තුනක් හදන්න ඕනේ. ඔයා අනිවාර්යෙන් මේ වීඩියෝ කරනකම් බලන්න. මොකද මේ සෙටින් තුන හරියටම හදාගත්තේ නැති වුණොත් ඔයාගේ ෆෝන් එකේ ස්පීකර් එක ඩැමේජ් වෙන්න උනක් පුළුවන්. JBL එක ඩැමේජ් වෙන්න උනක් පුළුවන්. ඒකින්ද මේ සෙටින් තුන හරියටම ඔයා ගානටම හදාගන්න ඕනේ. මොකද මේක හරියටම හදන විදිහ ඇප් එකේ උනක් කියලා දීලා නැහැ. මගෙත් මුලින් හෑන්ඩ් ෆ්‍රී ඇහින් නැතුව ගියා ස්පීකර් අවුල් ගියා. ඒකින්ද අනිවාර්යෙන් මේ වීඩියෝ කරනකම් හරියටම බලලා සවුන්ඩ් තුන හදාගන්න මේ එන ජම් වීඩියෝ එකට මගේ මුලින් වීඩියෝස් බලන්න ඔයාලට වැදගත් වෙන මේ වගේ පොඩි ඇප් වලින් අපේ ෆෝන් එකේ සෙටින් වලින් හදන්න පුළුවන් සුප්‍රීම වීඩියෝස් 29ක් විතර ගෙනත් තියෙනවා තාම සති 3 channel එකක් පටන් ගන්නවා සබ්ස්ක්‍රයිබර්ස් 700ක් විතර ඉන්නවා ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් මෙන්න මේ subscribe button එක ඔබලා bell icon එක තිබ්බොත් මගේ වීඩියෝ ගාවට ගෙන ගන්න පුළුවන් එහෙනම් යමු වීඩියෝ එකට මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා මම මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න විදිය ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයා අන්න එතනින් ඩවුන්ලෝඩ් කරගන්න. මොකද මේ ඇප් එක Play Store එකේ හොයන්න ගියොත් එහෙම අමාරුයි. මොකද මේකේ රේටින් අඩුයි. මෙගාබයිට් දෙකක ඇප් එක ගොඩක් මේ ඇප් එක ගැන දන්නේ නැහැ. ඒකින්ද මම මේ ඇප් එකේ දැන් ඔයගොල්ලන්ට වෙන දෙයක් කියලා දෙන්නම්. මම මෙතන මගේ ඇප් එක ඕපන් කරගන්න. ඔයගොල්ලෝ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. මේක ඕපන් කරපු ගමන් ඔයා මෙන්න මෙතනින් ඕකේ කියන බටන් එක ඔබන්න ඕනේ. එතකොට ඔයාලට එනවා මෙන්න මේ වගේ එකක්. ඔයාලට මේ පැත්තෙන් තියෙන බොඩි සෙටින් අයිකන් එකක්. ඔයා මෙන්න මේ සෙටින් අයිකන් එක ඔබන්න. එතකොට ඔයාලට මෙන්න මෙතනක් තියෙනවා සෙටින් කියන එකක්. ඔයා මෙන්න මෙතන සෙටින් අයිකන් එක ඔබන්න. මම ඔයාලට මුලින් කිව්වා මේ සෙටින් ඔයා හරියටම හදා ගන්න ඕනේ. මොකද හරියටම හදාගන්න නැත්නම් ඔයාගේ ෆෝන් එකේ තියෙන ස්පීකර් එකක් ඩැමේජ් වෙන්න පුළුවන් කියලා. ඔයා මෙන්න මෙතන තියෙන show volume control කියන එක ඔබන්න ඕනේ. ඔයා අන්නේ ටික් එක දාගත්තට පස්සේ ඔයාලට මේ යටම තියෙනවා maximum allowed boost කියලා. ඔයා මෙන්න මේක ඔබන්න ඕනේ. ඔයා මේකෙන් 100% නම් කවදාම දාගන්න බෑ. මොකද මේකෙන් 100% දැම්මොත් එහෙම ඔයාගේ ස්පීකර් එක දෙදරලා ඩැමේජ් වෙන්න පුළුවන්. ඔයා මෙතන 80ක් විතර දාගන්න. 90ක් දාගත්තක මන්නේ අනිවාර්යෙන් 100 නම් දාගන්න එපා. ඊට පස්සේ මෙතන setting හදාගෙන ඉවරයි. මෙතනින් පොඩ්ඩක් back වෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තව setting දෙකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන setting එක මෙතන 100% දාලා තියෙනවා. මෙතන 95ක් වගේ දාගන්න මං වැඩි දාගන්න එපා වගේ. ෆෝන් එක ඔයා දන්නවනේ වගේ ෆෝන් එකේ තරම ස්පීකර් එකේ තරම එහෙම ෆෝන් එකට අර ස්පීකර්ස් දෙදරනවා නම් එහෙම වැඩි දාගන්න එපා. ඔයාලට මේ බූස්ට් කියන එකක් දාගන්න 65කට වගේ 65ක් වගේ දාගන්න. ඊට පස්සේ මේ ස්ටොප් සර්විස් කියන එක ඔයගොල්ලෝ ඇති ස්ටාර්ට් කියලා මෙතනින් ස්ටාර්ට් කරගන්න. මොකද මගේ මේ ස්ටාර්ට් වෙලා තියෙන ඔන් වෙලා තියෙන්නේ. අපි නම් සින්දුවක් ප්ලේ කරලා බලන්නු සවුන්ඩ් හොඳයිද කියලා. ඔව් පේන අත්තමුත් නේ ඔයගොල්ලන්ට ඇහෙනවද දන්නේ සවුන්ඩ් එක ඇත්තකමොත් මම ස්පීකර් එක දෙදරන තරමටම සවුන්ඩ් එක දිනවා. ඔයාත් අනිවාර්යෙන් මේක කරලා බලන්න. මොකද මම හෑන්ඩ් ෆ්‍රී දෙකට ගහලා බැලුවා. හෑන්ඩ් ෆ්‍රී දෙකටත් වඩා JBL එකට ගහලා බැලුවා Bluetooth වලින්. JBL එකට තිබ්බට වඩා maximum sound එකට තිබ්බට වඩා තව sound එකක් අපිට මේකෙන් add කරගන්න පුළුවන්. ඒකින්ද ඔයත් අනිවාර්යෙන් මේක use කරලා බලන්න. මොකද මේ සුපිරි app එකක්. ගොඩක් කට්ටිය දන්නේ නැහැ මේ app එක. එහෙනම් ඔයාත් use කරලා බලන්න. මම description එකේ link එක දාලා තියන්න. ඔයා අන්න එතනින් ගිහලා download කරගන්න. එහෙනම් මගේ මුලින් videos බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න bell icon එක ඔබන්න. එහෙනම් අපි ඊළඟ video එකෙන් හම්බෙමු. thank you video එක බලුවට. යක් කියන්තිනවා ගොඩක් අහලා තිබ්බ මේ description එකේ link එක download කරන ගන්න එක තේරෙන්නේ නැහැ කියලා. description එක කියන්නේ මොකක්ද කියලා මම කියලා දෙන්නම්. එහෙනම් කොහොමද ඒක link එකව download කරගන්න කියලා. ඔයා YouTube එකට යන්න. ඔයාට මගේ video එකට යන්න. panda එකට ගිහිල්ලා ඔයාට කැමති video එකට යන්න. ගිහිල්ලා ඔයාට මෙන්න මෙතන ඔයාට video එක දැම්මට පස්සේ
ඔයාලට පේනවා මෙන්න මෙතන පොඩි ත්‍රිකෝණයක් වගේ එකක් තියෙන උඩ. ඔයා මෙන්න මේක එබුවට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන මේක තමයි description එක කියනවා. ඔයාලට පේනවා මම මුලින් දාපු වීඩියෝ එකේ app එකේ link එක මෙතන දාලා තියෙනවා. මේකෙන් පුළුවන් ඔයාලා download කරගන්න. මේ වීඩියෝ එකෙන් මම මේ විදිහට මේක දාන්නම්. ඔයාලට පුළුවන් ඒ විදිහට කියලා download කරගන්න.